ඉතින් ඔයා Photoshop fan කෙනෙක් නම් ඔන්න Photoshop 2024 ඔයගොල්ලන්ට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම Photoshop 2024ට ඇවිල්ලා තියෙනවා Camera Raw version 16. ඉතින් ඔයාට download කරගන්න පුළුවන්. ඉතින් මම animation editing manipulation වලට අදාළ videos තමයි කරන්නේ. ඔයාට කැමති නම් subscribe කරලා එකතු වෙන්න. අපි යමු වීඩියෝ එකට කොහොමද Camera Raw වල update වෙච්ච දේවල් මොනවද කියලා බලන්න. හරි මෙන්න මෙහෙම Camera Raw එක ඔයගොල්ලෝ download කරගන්න පුළුවන්. දැන් දවස් 11කට කලින් තමයි ඇවිල්ලා තියෙන්නේ. මගේ මේක auto update ලා තිබුණා. මම අපේ අම්මගේ image එකක් හැදුවා manipulation එකක්. මේකත් මම tutorial එකක් විදිහට ඉස්සරහට ගේනවා. ඉතින් මම හදන්නේ Camera Raw එක explain කරන ගමන් මගේ මේ image එක පොඩ්ඩක් color enhance කරන්න යන්නේ. අපි බලමු කොහොමද කරගන්නේ කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම new layer එකක් දාගන්න. ඒකට අපි මේ image එක apply කරමු. හරි දැන් අපි යමු Camera Raw එකට. filter වල බලා ගන්න පුළුවන් Camera Raw option එක තියෙනවා. ඉතින් Camera Raw 16.0 තමයි මට තියෙන්නේ. හරි අපි බලමු පළවෙනි option එක. ඉස්සර මෙතන තිබ්බ setting ටික පහළට ගිහිල්ලා තියෙනවා. සම්පූර්ණ light විතරක් control කරන්න පුළුවන් setting ටික මෙතන බලා ගන්න පුළුවන්. අපිට exposure, contrast, highlight, shadow, white and blacks මේවා විතරයි මෙතන බලා ගන්න පුළුවන්. මම මේ ටික control කරලා මගේ image එක දැනට හදා ගන්න ටිකක් highlight image එකක් මට ඕනේ. හරි අපි යමු color tab එකට. color tab එකෙත් වෙනස් වෙලා තිබ්බා. ඉතින් මෙතන මේ තිබ්බ දේවල් එහෙම ඉස්සර තිබ්බේ මෙතන උඩ tab එකේ. ඉතින් ඒවත් වෙනස් වෙලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන්. මම මේකෙත් color ටිකක් හදමු. හරි අපි යමු දැන් effect tab එකට. effect tab එකෙත් අපිට බලා ගන්න පුළුවන්. ඉස්සර මේ දේවල් ටික තිබ්බේ ගොඩක් පහළ යට setting වල තමයි තිබුණේ. දැන් ඒක උඩට අරන් ඇවිල්ලා තියෙනවා. අපිට මෙතන පුළුවන් අපේ image එකේ තියෙන text එක අතිය එහෙම වැඩි කරගන්න. අපිට මේ setting ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේකේ text ටික පොඩ්ඩක් වැඩි කරගන්න. ඉතින් ඒ වගේ අපිට තිබ්බ cursor setting එක මේක දෙවෙනියට තිබ්බේ මට මතක විදිහට. ඉතින් ඒකත් පහළට ඇවිල්ලා තියෙනවා. ඒකෙත් ලොකු වෙනසක් වෙලා නැහැ. තිබ්බ ටිකම තමයි highlight, light, dark, shadows මේ ටික ඉස්සරත් තිබුණා. ඒ වගේම අපිට පුළුවන් color channels වෙනස් කරගන්න. මෙතන red, green, blue තියෙනවා. ඉතින් ඔයගොල්ලොන්ට ඒවා try කරලා බලන්න පුළුවන්. මේ ඒ වගේම තමයි මෙතන තව option එකක් දීලා තියෙනවා color mixer. ඉතින් මේක ඉස්සර තිබුණේ 3 වෙනියට හෝ 4 වෙනියට වගේ. ඉතින් මේකෙත් ලොකු improvement එකක් වෙලා නැහැ. තියෙන ටිකම තමයි තියෙන්නේ. hue and saturation, luminance මේ ටිකම තමයි තියෙන්නේ. හරි අපිට බලා ගන්න පුළුවන් color grading. color grading වලත් වෙනස් වෙලා නැහැ මොනවත්. අර ටිකම තමයි තියෙන්නේ. ඒ වගේම අපිට දෙවෙනියට වගේ තිබ්බ ටැබ් එකක් තමයි ඉස්සර මේ details ටැබ් එක. මේකත් දැන් පහළට අරන් ඇවිල්ලා තියෙනවා. noise එහෙම අපිට තියෙනවා නම් මේකෙන් අයින් කරගන්න පුළුවන්. color noise එහෙම තියෙනවා නම් මගේ දැනට color noise නෑ. තව අපිට options ටිකක් දීලා තියෙනවා. ඉතින් මේකෙනුත් අර උඩ තිබ්බ option ටිකම තමයි ඒකෙත් තියෙන්නේ. ඒ වගේම තමයි වැදගත්ම දෙයක් update ලා තියෙනවා. ඔන්න මම බලාගෙන හිටපු දෙයක් මේක කියන්න. lens blur. ඉතින් දැන් ඔයාට පුළුවන් Camera Raw එක ඇතුලේ ඉඳගෙනම subject අඳුරගෙන ඒක blur කරගන්න. ඉතින් මම ඒක කරලා පෙන්නන්නම්. මෙතන apply කියන එක දුන්නාම මේක process වෙනවා. ඊට පස්සේ තමයි මේක වැඩ කරන්න පටන් ගන්න. අපි බලමු. මේ දැන් process වෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙතන වැදගත් දේවල් ටිකක් කියන්න තියෙනවා. මේකේ මෙතන යට පෙන්නන්නේ බෝකා වෙන සිස්ටම් එක. ඒ කියන්නේ බෝකා බෝල්ස් අපිට එක එක විදිහට ක්‍රියේට් කරගන්න පුළුවන්. දැන් මගේ මේකේ ඇත්තටම background blur එකක් දෙන්න තරම් දෙයක් නැති හින්දා ඔයගොල්ලන්ට පෙන්වන්න දෙයක් නැහැ මේකේ. මම ටිකක් වැඩි කරලා පෙන්නනවා. 150 ඉඳලා 80ට වගේ වැඩි කරලා බෝකා මාරු කරද්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් background එකේ බෝකා effect එක වෙනස් වෙනවා. ඒ වගේම බලා ගන්න පුළුවන් මෙතන යට ටැබ් එකක් තියෙනවා. මේකෙන් තමයි අපි blur වෙන area එක අඳුරගෙන ඒකට අනුව ටාගට් කරන්නේ. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් එක්ක වගේ subject එකම select කරලා blur කරගන්න. එහෙම නැත්නම් ඔයාලට focus area එකක් දෙන්නත් පුළුවන් කියලා මේගොල්ලෝ දාලා තියෙනවා. අපිට මෙහෙම select කරලා මේ වගේ area එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ යට එකකින් කරන්නේ මේ area එක හෙට මෙහෙට කරන එක. area එක ඇතුලේ අපිට ඕනි limit එකක් හදාගන්න පුළුවන්. ඔයාට මේ වලින් blur වෙන්න ඕන limit එක මොන වගේද කියලා. ඉතින් මේක අලුත් දෙයක්. මම හිතන්නේ මම මේක කිසිම අලුත්ම විදිය blur system එකක්. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න පුළුවන් මේක අරගෙන අපි මේක අයින් කරමු. මොකද මගේ subject
මොනවත් පේන්නේ නැහැ. ඉතින් මම මේ apply කියන ටික එක අයින් කරනවා. ඒක ගොඩක් useful way wedding එහෙම photography කරන අයට. මොකද lenses use කරනකොට ඒගොල්ලන්ට ගොඩක් ඕනි වෙන දෙයක් තමයි මේ depth of field එක. ඒ වගේම background blur එක. ඉතින් ඒවා මදි නම් ඔන්න වැඩි කරගන්න chance එකක් දීලා තියෙනවා. ඒ වගේම අපිට අර ඉස්සර තිබ්බ setting දෙකක් එහෙමම තියෙනවා බලා ගන්න පුළුවන්. අපිට colors වෙනස් කරගන්න පුළුවන් තනින්. ඉතින් මම මේ දෙක use කරන්න යන්නේ මොකද මට ඇත්තට වැදගත් නෑ මේ දෙක. ඉතින් ඒ වගේම තව අප්ඩේට් එකක් තියෙනවා. අපිට මෙතන දකුණු පැත්තේ උඩ බලා ගන්න පුළුවන් masking කියලා ටැබ් එකක් තියෙනවා. ඉතින් මේකත් අප්ඩේට් ලා තියෙන්නේ. අපි ගිහිල්ලා බලමු මොනවද අප්ඩේට් උනේ කියලා. අපිට මෙතන masking වලට යන්න පුළුවන්. පරණ version එකක් use කරපු කෙනෙක් නම් මම කියන්නේ 14 වගේ කැමරා රෝල් එකක් use කරන කෙනෙක් නම් මේ ටික අලුත් වෙන්න පුළුවන්. මෙතන අපිට ඉන්න person අඳුර ගන්න පුළුවන් හැකියාවක් ඒගොල්ලෝ දීලා තියෙනවා. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් එක වාගේ අහසක් තියෙනවා නම් අහස අඳුර ගන්න සබ්ජෙක්ට් එක අඳුර ගන්න පුළුවන් ඔප්ෂන් ටික මෙතන දීලා තියෙනවා. මේක මම මෙතන ග්‍රේඩියන්ට් එකක් දාගන්නම් මෙන්න මේ විදිහට. හරි. එතකොට අපිට ඔප්ෂන් ටික enable වෙනවා. මම එකයි එක දාගත්තේ. මෙතන lights කියන දේවල් ටික අපිට ඉස්සරහට බලා ගන්න පුළුවන් වුණා. මෙතන වැදගත්ම දෙයක් තමයි මෙතන මේ points color කියන එක අපිට පුළුවන් colors වෙන වෙනම අඳුර ගන්න. මෙතන මේ sample point color එක අරන් ගිහිල්ලා මම මේ වගේ තැනකින් දාද්දි ඔයාලට පේනවා ඇති යට තියෙන points මාරු වෙනවා. මම මගේ highlight color එක විදිහට red තමයි use කරන්නේ red. ඊට පස්සේ අපිට ඒ red up and down කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ option ටික දීලා තියෙනවා මේගොල්ලෝ. ඊට පස්සේ ලොකු වැදගත් දෙයක් දීලා නෑ. මෙතන range එක වැඩි කරගන්න පුළුවන් එකක් දීලා තියෙනවා. එච්චරයි මේකේ වැදගත් දේවල් වලට තියෙන්නේ මෙතන නම්. හරි. ඉතින් ওই ටික තමයි කැමරා රෝ වල අලුත්ම අප්ඩේට් ටික. ඉතින් ඔකට බලාගන්න පුළුවන් before and after කොච්චර වෙනසක් වුණාද කියලා කැමරා රෝ එකෙන් දාලා ගත්තහම. ඉතින් ඔයගොල්ලන්ට මේක try කරලා බලන්න පුළුවන්. කැමරා රෝ download කරන්න ඔයාට අලුත් Photoshop ම ඕනේ නැහැ. පරණ Photoshop තියාගෙන Creative Cloud download කරලා free plugin එකක් විදිහට ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන්. ඉතින් Creative Cloud download කරන විදිහ මම මීට කලින් වීඩියෝ එකක් කරා Photoshop download කරමු කියලා වීඩියෝ එකක් කරා. ඒකේ බලා ගන්න පුළුවන් Creative Cloud කොහොමද download කරගන්නේ කියලා. මම මේ වගේ tutorials animation editing manipulation වලට අදාළව තමයි කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් subscribe කරලා එකතු වෙන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.